ഹലോ ഹലോ എന്ന് തിങ് അത് വീഡിയോയും കഥാക്ക തന്നെ ഡയലോക്കായിട്ട് 5GB ഹറി 10GB ഹറി ഗണ്ണ് പുലം സുപ്രീം ക്രമയാക്ക് ഇതിൻ മേക എക്സ്പയർഡ് വന്ന താട്ടിക കാലയായിരുന്നു ഇതിൻ ദൂല മേക ഒയത്ല ബാഗന്ന് മേക്കിംഗ് വേണ്ട 10GB 5GB 1GB വകേ ഗണ്ണ് പുലുവാൻ ഇതിൻ ലക്കി കാണോ അമ്പുവേ എം ഇ 10ത് അമ്പിന വേലകൾ തീരുവാ ඉතින් ඉක්මන් කරන්න මේක ටික කාලයයි වැලුවට දෙන්නේ ඔයා කරන්න ඕනේ මුලින්ම දැන් මට හම්බුණා මෙන්න මේ ඔයාට පේන ඇති ස්ක්‍රීන් එකේ මට හම්බුනේ MB10 යි ඉතින් ඔයාටත් කීයක් හරි හම්බුවේ ඉතින් කටියට 10GB හම්බෙලා තිබුණා 5GB 1GB හම්බෙලා තිබුණා ඉතින් මේක ගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එක කතා කරන්නේ ඉතින් මේක ලින්ක් එකක් ඩයලොග් ලගේ ලින්ක් එකක් මම මේ ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඔයා අන්නේ ලින්ක් එක ටච් කරලා මේ ඩයලොග් ලගේ ඔටෝම වෙබ්සයිට් එකට යනවා ඊට පස්සේ මේ මෙතන මුකුත් කරන්න නැහැ ඔයාගේ ඩයලොග් සිම් එකට ඔටෝම මැසේජ් එකක් එයි ඔයාලට මෙන්න මේ ගාන හම්බුණා කියලා ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න ඊළඟ වීඩියෝ එක හම්බෙමු සුබ දවසක්